Friends, welcome back to my YouTube channel. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මගේ ගප්පි පැටව් ටික මම මේකට මාරු කරා. මේ නැති. දැන් නම් ඉන්නා ගොඩක් මැරිලා ෆ්‍රෙන්ඩ්ස්. ඉස්සර මේ ගොඩක් හිටියා. මේකේ ඉඩ මදි නිසා පොඩ්ඩක් මැරිලා හිටියේ ගොඩක්. හරි පොඩ්ඩක් වහලා තියෙන ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලටත් වහින්න නැති සමහර විට අපිට නම් ඇස්සා. එයාලට මේක ඉඩ ඇති. ප්ලේටිලත් ඉන්නවා. ප්ලේටිනුත් අවුලක් නෑ. මේක නිකන් ෆිෂ් ටැංක් වල අප්ඩේට් වගේ වීඩියෝ එකක් ගෙනාවේ මං අද. ඊ ෆයිටර් එක ටැංකිය නම් ෆයිටර් නෑනේ. දුකයි. මං මේකට එලිෆැන්ටිය බේටා කෙනෙක් ගෙනා. ළඟදිම ගේනවා. අනිවාර්යෙන් ඒ වීඩියෝ එකත් බලන්න ළඟදිම ගේනවා එලිෆැන්ටිය බේටා කෙනෙක්. ටයිගර් බාබ්ලාගේ ටැංකිය නම් තියෙනවා, ලයිට් එක තියෙනවා. DIY. නැති. පට්ට එළියයි ඒ ලයිට් එක. දැන් LG බැඳිලා පොඩ්ඩක් සවුත් වෙලා තියෙන ටැංකිය. මං මෙතන ටැංකිය ඉර එළිය එන්නේ නැති වෙන්න පොඩ්ඩක් හදලා අන්න ඕනේ. පොන්ඩ් එක නම් තියෙනවා. නෑ ඇරලා පෙන්නන්න ගියොත් ෆ්‍රෙන්ඩ්ස් ආයි ඕක දාන්න ගියාම එපා වෙනවා. ඒ නිසා මම මේ ආයේ තව ඔක්කොම මාළු කියලා තව වීඩියෝ එකක් එයි. ඒක ඉතින් පෙන්නන්න. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අදට මේ වීඩියෝ එක තවත් වීඩියෝ එකකින් හම්බෙමු. Sorry ass DJ.